සාදරයෙන් පිළිගන්නවා අදත් ටෙක් විත් ගේමින් පොඩ්ඩා YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් ගෙන ආවේ ඔයාලගේ යාළුවෙකුගේ උපන්දිනයකට එහෙම නැත්නම් වෙසක් දිනයකට ලස්සනටම කාඩ් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ අපි ඉන්ට්‍රෝ එකෙන් ඇවිල්ලා කතා කරමු කොහොමද ලස්සනටම කාඩ් එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට මේ වැඩේ කරගන්න පුංචි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් ඔයාලට මේ පේන්නේ ඒ ඇප් එක. ඉතින් යාළුවනේ මම මේ ඇප් එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔය කට්ටිය ඒක ඩවුන්ලෝඩ් කරන් මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරගත්තාට පස්සේ ඔය කට්ටියට මෙන්න මේ වගේ තමයි ඇප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙතන තියෙන්නේ ඔයාලට මෙතන my edit card එකක් තියෙන්නේ. එතනින් පෙන්වන්නේ අපි දැන් මේ ඔය කට්ටිය මේක ඩවුන්ලෝඩ් කරලා ඔය කට්ටිය මේකේ මොනවා හරි හැදුවා නම් මෙන්න මෙතන තමයි ඔය කට්ටිය සේව් කරපු ඒවා පෙන්වන්නේ. එතකොට මේ සේව් ඉමේජ් කියන්නේ අපේ ගැලරි එකේ තියෙන ඉමේජ්. එතකොට මෙතන create card කියන්නේ අපිට අලුතින් මේක නිර්මාණය කරගන්න පුළුවන් කියලා. ඉතින් යාළුවනේ අපි අලුතින් මේක නිර්මාණය කරගමු. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මේ create card කියන එක දෙන්න. ඉතින් යාළුවනේ create card කියලා එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට background කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔය කට්ටිය මෙතනින් කැමති background එකක් ක්ලික් කරන්න. ඉතින් යාළුවනේ මම මෙහෙම background එකක් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔය කට්ටියට මෙන්න මේ වගේ install වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් අපි add කරගත්ත background එක. ඉතින් යාළුවනේ අපි මේකට පළවෙනියට text එකක් add කරමු. ඉතින් ඔය කට්ටිය මේ text කියන එකට ගිහිල්ලා ඔය කට්ටියට කැමති text එකක් මෙතනට add කරන්න. ඔය කට්ටිය ටෙක්ස්ට් එක දුන්නාට පස්සේ මෙතන ඇඩ් කියන බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ යටින් බලා ගන්න පුළුවන් ෆොන්ට්ස් කියලා එකක්. ඉතින් ඔය කට්ටිය එතනින් කැමති ෆොන්ට් එකක් ඔය කට්ටියට දෙන්න. ඉතින් මෙන්න මෙහෙම දීලා ඔය කට්ටිය ඊළඟ තියෙන color and space කියන එක. ඉතින් ඔය කට්ටියට ඒකෙට ගිහිල්ලා ඔය කට්ටිය කැමති color එකක් මෙතනට ඇඩ් කරන්න. ඉතින් මම black දීලා මේකේ මෙන්න මෙහෙම ස්පේස් එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට ස්පේස් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඊළඟට තියෙන්නේ opacity කියන එක. ඉතින් යාළුවෝ opacity එක ඔය කට්ටිය මොනවත් කරන්නේ නැහැ. ඉතින් ඒකටලා shadow කියන එකට ගියාට පස්සේ ඔය කට්ටිය මෙතන shadow කියන එක මෙන්න මේ වගේ දෙන්න. ඉතින් යාළුවෝ ඔය කට්ටිය text එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙන්න මෙතනින් ඔය කට්ටිය මේකේ scale එක වැඩි කරගන්න. කළා කොහෙට හරි මේක move කරගන්න ඔය කට්ටිය කැමති තැනකට. ඉතින් මෙහෙම move කරලා මෙතනින් cut වෙන්න. cut වෙලා ඊළඟට අපි sticker එකක් add කරමු මොන හරි. ඉතින් ඔය කට්ටිය මේ sticker කියන එකට ගිහිල්ලා ඔය කට්ටිය මෙතන sticker කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතනින් sticker එකක් ඔය කට්ටිය download කරලා උනත් දෙන්න පුළුවන්. ඉතින් මම මේ gift එකේ sticker එක ගන්නවා. ඉතින් ඔය කට්ටිය gift එක click කරාට පස්සේ ඔය කට්ටිය download වෙලා මෙන්න මේ වගේ click කරලා ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් gift එක මෙතෙන්ට ආවා. ඉතින් යාළුවනේ අපිට මේක rotate කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙහෙම rotate කරලා ඔයාලට කැමති විදිහකට මෙන්න මේ විදිහට ලස්සනට ඔය කට්ටියට කැමති තැනකට තියාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ තව ස්ටිකර් එකක් add කරමු අපි. ඉතින් මේ මෙතන බැලුන් ටික මම ක්ලික් කරලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන මේක add කරගන්නවා මෙතනට. ඉතින් මෙහෙම add කරලා ඔයාලා මෙතනින් cut වෙන්න. ඉතින් යාළුවනේ ඊළඟට image ඉතින් ඔය කට්ටියට ෆොටෝ එකක් ඔය කට්ටියගේ ෆෝන් එකෙන්ම මේකට import කරගන්න පුළුවන්. ඉතින් ඒක ඕනේ නැහැ. ඉතින් යාළුවනේ ඊළඟට තියෙන්නේ effect එක. ඉතින් ඔය කට්ටියට මෙතනින් කැමති effect එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට කැමති effect එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය කැමති effect එකක් දීලා මෙතනින් cut වෙන්න. ඉතින් යාළුවනේ ඊළඟට background තියෙන. ඉතින් ඔය කට්ටිය කැමති background එක මුලින්ම තෝරගත්ත නිසා මෙතනින් තෝරගන්න දෙයක් නැහැ. ඉතින් යාළුවනේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ යාළුවෙක්ගේ බර්ත්ඩේ එකට ලස්සනටම කාඩ් එකක් නිර්මාණය කරේ. ඉතින් ඔය කට්ටිය මෙතන save කරගන්න. මෙතන save කියන බටන් එක ක්ලික් කරලා ඔයාලා මෙන්න මේ වගේ please wait කියලා බලා ගන්න පුළුවන්.
ඉතින් යාළුවනේ ඔය කට්ටිය මෙතන කැන්සල් දෙන්න. ඉතින් යාළුවනේ ඔයාලගේ යාළුවෙකුගේ උපන්දිනයකට මෙන්න මේ වගේ ලස්සන කාඩ් එකක් නිර්මාණය කරලා WhatsApp වලින් ෂෙයා කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලටත් පුළුවන් මේ ඇප් එක භාවිතා කරලා ඔය කට්ටියගේ යාළුවෙක්ගේ උපන්දිනයකට එහෙම නැත්නම් වෙසක් එකකට ඔයාලගේ යාළුවෙක්ට ලස්සනටම කාඩ් එකක් නිර්මාණය කරලා WhatsApp වලින් ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කැමති නම් විතරක් ෂෙයා කරන්න. මේ වීඩියෝ එකේ මොනවා හරි වැරද්දක් තිබ්බොත් පහළ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා වම් පැත්තේ තියෙන notification එකත් on කරලාම තියාගන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔය කට්ටියට එහෙනම් සුබම සුබ දවසක්.